අපි හැමෝටම වෙලාවකට හිතෙනවනේ මේ තියෙන ෆෝන්, ලැප්ටොප් ඔක්කොම අතෑරලා දාලා ලොකු වෑන් එකක් අරගෙන කැලේකට වෙලා නිදහස ජීවත් වෙන්න. ඒකට අපි කියන්නේ වෑන් ලයිෆ් කියලා. හැබැයි ඇත්ත ලෝකේ ඒක කරන්න ගියාම ලයිට් නෑ, වතුර නෑ, සත්තුන්ගේ ප්‍රශ්න වගේ ගොඩක් ප්‍රශ්න එනවා. අන්නේ සේරම අමාරු දේවල් අයින් කරලා වෑන් ලයිෆ් එකේ තියෙන ලස්සනම ටික විතරක් අරන් ආපු සුපිරිම කෝසි ගේම් එකක් තමයි Outbound. මේක 2026 මැයි මාසේ ස්ක්වයර් ග්ලේඩ් ගේම්ස් කියන පොඩි ස්ටුඩියෝ එකෙන් ගෙන ආපු ගේම් එකක්. සාමාන්‍යයෙන් සර්වයිවල් ගේම්ස් කිව්වම අපි දන්නේ සත්තුන්ගෙන් බේරිලා කෑම හොයන් ගෙවල් හදන ඒවානේ. උදාහරණයක් විදිහට ආක් වගේ ගේම් එකක නම් අපි ගස් කපන්නේ පිටිපස්සෙන් T-Rex කෙනෙක් එනවද කියලා බයයි. හැබැයි මේ Outbound ගේම් එක ඊට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්. මේකේ කිසිම ටයිම් ප්‍රෙෂර් එකක් නැහැ. ඔයාව මරන්න හතුරෝ එන්නේ නැහැ. බඩගින්නේ මැරෙන්නේ නැහැ. තියෙන්නේ ඔයයි, ඔයාගේ වෑන් එකයි විතරයි. අද මම අරන් ආවේ මේ Outbound ගේම් එක ඇතුලේ තියෙන හැම මෙකැනික් එකක්ම මේකේ බේස් බිල්ඩින් සිස්ටම් එක සහ මගේ පෞද්ගලික අත්දැකීම ගැන සම්පූර්ණ විස්තරයක්. ගේම් එක පටන් ගද්දිම අපිට පේන ලොකුම දේ තමයි මේකේ විෂුවල් ස්ටයිල් එක. මේ ලෝකය නිකම්ම කාටූන් එකක් වගේ සෙල් ෂේඩ් ග්‍රැෆික්ස් වලින් මාරම වයිබ්‍රන්ට් වර්ණ පාවිච්චි කරලා හදපු ලස්සන ලෝකයක්. හරියට අපි කලින් ප්ලේ කරපු ෆයර්වොච් හරි සෙල්ඩා හරි ගේම්ස් වල වගේ පට්ටම කලාත්මක පෙනුමක් මේකට තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වෑන් එක අරන් කැලෑ, කාන්තාර සහ දියඇලි තියෙන ප්‍රදේශවලට ගිහින් එක්ස්ප්ලෝර් කරන එක. මේ ලෝකෙ ඇවිදිද්දි ඔයාට ඇහෙන සවුන්ඩ් ගැන නම් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඒක පට්ටම රිලැක්සිං. වෑන් එක ඇතුලේ ඉද්දි වහලට වැස්ස වැටෙන සද්දේ, කැලේ ඉන්න කුරුල්ලන්ගේ සද්දේ, ඒ වගේම වෑන් එක ඉලෙක්ට්‍රික් වාහනයක් නිසා යනකොට ටයර් වලින් එන හීනි සද්ද විතරක් ඇහෙනකොට නිකම්ම ඇස් පිය වෙනවා. මේකේ ඩයිනමික් වෙදර් සිස්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ එක පාරටම වහිනවා, පායනවා, ඒ වගේම හුලං හමනවා. මේ කාලගුණය නිකම්ම ලස්සනට තියෙන දෙයක් නෙමෙයි. මේ කාලගුණය ඔයාගේ වෑන් එකේ පවර් සිස්ටම් එකට කෙලින්ම බලපානවා. ඒක ගැන මම ඉස්සරහට කියන්නම්. දැන් කතා කරමු මේකේ තියෙන සුපිරිම දේ ගැන. ඒ තමයි ඔයාගේ වෑන් එක. ගොඩක් ගේම්ස් වල අපි ගෙවල් හදන්නේ මැප් එකේ එක තැනකනේ. හැබැයි Outbound එකේ ඔයාගේ බේස් එක තියෙන්නේ වෑන් එක ඇතුලේ සහ ඒකේ වහලේ උඩ. ඔයා ගේම් එක පටන් ගන්නේ මලකඩ කාපු පරණ හිස් ඉලෙක්ට්‍රික් කැම්පර් වෑන් එකකින්. මේකේ පිටිපස්සේ ඩිකිය, ඒ කියන්නේ ට්‍රංක් එක ඇරියම ඒක ඇතුලෙන් එළියට එනවා පොඩි මේසයක්. ඒක තමයි ඔයාගේ පර්සනල් වර්ක්ෂොප් එක. එතනින් ඔයාට පුළුවන් එකතු කරපු දේවල් වලින් අලුත් බඩු හදන්න. මේ බේස් බිල්ඩින් සිස්ටම් එක පට්ටම මොඩියුල. ඒ කියන්නේ ඔයාට ඕන විදිහට කෑලි සම්බන්ධ කරන්න පුළුවන්. වෑන් එක උඩට ලිය වලින් තට්ටු හදලා ලොකු ටෙන්ට් ගහලා නිකම්ම ගමන් කරන ගෙයක් බවට පත් කරන්න ඔයාට පුළුවන්. කැලේ මැද ලස්සන තැනක වාහනේ නවත්තලා පැත්තෙන් එළියට එන කැනපි එක දිගෑරලා පුටුවක් තියාගෙන මේකේ ලස්සන කරද්දී එන ෆීලිං එක නම් ඇත්තටම පිස්සු හැදෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් වෑන් එකේ පාට වෙනස් කරන්න. ඇතුලේ තියෙන ඇඳන්, මේස, පුටු ඔක්කොම ඔයාට ඕන විදිහට කස්ටමයිස් කරන්න පුළුවන්. Outbound ගේම් එකේ තියෙන ගැඹුරුම මැකැනික් එක තමයි මේකේ එනර්ජි මැනේජ්මන්ට් එක. ඔයාගේ වෑන් එක දුවන්නේ සහ ඒක ඇතුලේ තියෙන මැෂින්ස් ටික වැඩ කරන්නේ කරන්ට් එකෙන්. හැබැයි මේකේ ෂෙඩ් වලට ගිහින් තෙල් ගහන්න නෑ. ඔයාටම තමයි කරන්ට් එක හදාගන්න වෙන්නේ. ඒකට ඔයාට පුළුවන් වෑන් එක උඩ සෝලා පැනල් හයි කරන්න, සුළම් පෙති හයි කරන්න. දවල්ට ඉර එළියෙන් සෝලා පවර් එක එනවා. රෑට සුළඟින් හුළම් පෙති හරහා පවර් එක ගන්නවා. අර මං කලින් කිව්ව ඩයිනමික් වෙදර් එක මෙතනදි තමයි වැදගත් වෙන්නේ. වහින දවස් වලට සෝලා වැඩ කරන්නේ නැහැ. හැබැයි හුළඟ තියෙනවා නම් ටර්බයින්ස් වලින් පවර් එක එනවා. ඒ එන කරන්ට් එක ලොකු බැටරි බැංක් වල සේව් කරලා තියාගන්න ඕනේ ඔයා රෑට පාවිච්චි කරන්න. ඒ විතරක් නෙමෙයි. මේ මැෂින් ඔක්කොම පස්සේ කාලෙක ඔටෝමේට් කරන්න. ඒ කියන්නේ ඉබේම වැඩ කරන විදිහට හදන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට
ඔයාට පුළුවන් වතුර මෝටරේ හයි කරලා බට දාලා ඔයා වෑන් එක උඩවවන එළවලු කොටුවට ඉබේම වතුර වැටෙන සිස්ටම් එකක් හදන්න. මේ ඔටෝමේෂන් සිස්ටම් එක තේරුම් අරන් කේබල් ඇදලා මුළු වෑන් එකම ස්මාර්ට් හෝම් එකක් වගේ හදද්දී ඇත්තටම ඔයාට මාරම චිල් එකක් දැනෙයි. ඊළඟට බලමු මේ බඩු හදන්න ඕනේ කරන සම්පත්, ඒ කියන්නේ රිසෝසස් හොයාගන්නේ කොහොමද කියලා. ලෝකයේ පුරාම ඇවිදිද්දි ඔයාට දකින්න හම්බ වෙනවා අතෑරලා දාපු ගොඩනැගිලි, පරණ කර්මාන්ත ශාලා වගේ දේවල්. මේ ලෝකේ ඇවිදලා ඔයාට ලී, ගල්, ප්ලාස්ටික්, යකඩ කෑලි වගේ දේවල් හොයාගන්න තියෙනවා. හැබැයි මේ ගස් කපන එකයි, ගල් කඩන එකයි නිකම් බටන් ඔබාගෙන ඉන්නවට වඩා වෙනස් විදිහකටයි හදලා තියෙන්නේ. මෙතනදී පොඩි රිදම් මිනිගේම් එකක් එනවා. ඒ කියන්නේ තිරේ පෙන්නන රවුමට හරියටම සද්දෙත් එක්ක ටයිමින් බලලා ක්ලික් කරන්න ඕනේ. හරියටම ක්ලික් කරොත් ඔයාට හම්බෙන බඩු ප්‍රමාණය වැඩි වෙනවා. වැරදුනා කියලත් හැබැයි ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් පට්ටම දේ තමයි මේකේ තියෙන රීසයිකලින් සිස්ටම් එක. පරිසරය ගැන හිතලා හදපු ගේම් එකක් නිසා කැලේ ඇවිදිද්දි ඔයාට මිනිස්සු දාලා ගිය ප්ලාස්ටික් බෝතල්, පරණ ටයර් වගේ කුණු එකතු කරලා වෑන් එකේ තියෙන මැෂින්ස් වලින් ඒවා රීසයිකල් කරලා අලුත් බඩු හදන්න පුළුවන්. ඉන්වෙන්ටරි එක පිරුණාම එක ක්ලික් එකකින් ඔක්කොම බඩු ටික වෑන් එකේ ස්ටෝරේජ් එකට යවන්න පුළුවන් නිසා බඩු මැනේජ් කරන එක වදයක් වෙන්නේ නැහැ. මේ ගේම් එකේ සිංගල් ප්ලේයර් ගහන්නත් පුළුවන්. හැබැයි මේකේ උපරිම ආතල් එක එන්නේ යාළුවෝ එක්ක ගැහුවාම. 4 player කෝප් මේකේ තියෙනවා. හිතලා බලන්නකෝ යාළුවෝ 4 දෙනෙක් එක්ක වෑන් එකේ නැගලා මේ ලෝකේ රවුම් ගහද්දි කොහොමද කියලා. මල්ටිප්ලේයර් ගහද්දි ඔයාලට වැඩ බෙදා ගන්න පුළුවන්. එක්කෙනෙක් වාහනේ එලවද්දි තව එක්කෙනෙක් වෑන් එක ඇතුලේ මැෂින් ටික කන්ට්‍රෝල් කරනවා. අනිත් දෙන්න එළියට බැහැලා බඩු එකතු කරනවා. යාළුවෝ එක්ක කතා කර කර සින්දුවක් දාගෙන යද්දි මේ හිස් ලෝකේ තියෙන පාළු ගතිය නම් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඒ වගේම ඔයා තනියම ප්ලේ කළත් ඔයාට පාළු නැති වෙන්න මේගොල්ලෝ සුරතල් බල්ලෙක් දීලා තියෙනවා. මේ බල්ලා වෑන් එකේ ඉස්සරහා සීට් එකේ ඔයා එක්කම යනවා. එළියට බැස්සම කොහේ ගියත් ඌ පස්සෙන් එනවා. එයාට ආදරය කරන්න, ඒ කියන්නේ පෙට් කරන්න පුළුවන්. ඒ වගේම එයාට කියන්න පුළුවන් ගිහින් ලී කෑලි අරන් එන්න, නැත්තම් ප්ලාස්ටික් හොයලා ගේන්න කියලා. එතකොට එයා දුවලා ගිහින් ඒ දේවල් අරන් එනවා. ඇත්තටම ඒක පට්ටම කියුට් අත්දැකීමක් වගේම ගේම් එකට ලොකු ජීවයක් දෙන දෙයක්. ඉතින් රිවිව් එකක් කිව්වම හොඳ වගේම නරකත් ටිකක් කියන්න එපැයි. මට ප්ලේ කරද්දි සහ අනෙත් ප්ලේයර්ස් ලගේ අදහස් වලට අනුව තේරුණ ප්‍රධානම අඩුපාඩු කීපයක් නම් තියෙනවා. එකක් තමයි මේ වෑන් එක යන්නේ පට්ටම හෙමින්. උපරිම වේගය පැයට 40ක් වගේ තියෙන්නේ. මේකේ ලෝකයේ ලොකු නිසා එක කෙලවරක ඉඳන් අනිත් කෙලවරට වාහනය යද්දි සෑහෙන වෙලාවක් යනවා. ඒක මේකේ කෝසි වයිබ් එකට ගැලපුණත් සමහර වෙලාවට ටිකක් කම්මැලි හිතෙනවා. ඒ වගේම මේකේ වාහනෙන් බැහැලා දුවන්න ගියාම ස්ටැමිනා එක ඉවර වෙනවා. මට තේරෙන්නේ නැති දේ තමයි කිසිම හතුරෙක් නැති, කිසිම හදිසියක් නැති කෝසි ගේම් එකක ඇයි අපිට දුවන්න බැරි විදිහට ස්ටැමිනා බා එකක් දැම්මේ කියන එක. තව දෙයක් තමයි වාහනේ එලවද්දී third person view එක. ඒ කියන්නේ වාහනේ පිටිපස්සෙන් පේන විදිහට යන්න පුළුවන්. හැබැයි වාහනෙන් බැස්ස ගමන් එක ෆස්ට් පර්සන් වෙනවා. ඒ නිසා එක පාරටම මාරු වීම සමහර අයට ටිකක් කරකැවිල්ල හැදෙන ගතියක් ගේන්න පුළුවන්. අනිත් එක තමයි සිංගල් ප්ලේයර් ගහද්දි ලෝකෙ වෙන NPCලා නැති නිසා පැය ගාණක් යද්දි ලොකු පාළු ගතියක් වගේම එකම දේ කරනවා වගේ හැඟීමක් එනවා. ඔන්න දැන් වැදගත්ම ටික. මේක ප්ලේ කරන්නේ කොහොමද? 2026 මැයි මාසේ රිලීස් වුණ මේ ගේම් එක PC, Xbox Series X සහ S, PlayStation 5 සහ Nintendo Switch කියන platforms වලට ඇවිත් තියෙනවා. මේක Mac වලට නම් officially support කරන්නේ නැහැ. ඔයා PlayStation 5 එකේ play කරනවා නම් අනිවාර්යයෙන්ම පට්ටම smooth experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම Windows PC requirement ගත්තොත් මේක low end PC තියන අයටත් superiorටම වැඩ කරනවා. සාමාන්‍ය Core i3 processor එකක්.
8GB RAM එකක් එක්ක GTX 1050 වගේ පරණ ග්‍රැෆික් කාඩ් එකක් තිබ්බොත් මේක කිසිම අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ස්ටොරේජ් එකට යන්නේ 16GB වගේ පොඩි ඉඩක්. ඉතිං ලොකු ස්ට්‍රෙස් එකක් නැතුව දවස තිස්සේ වැඩ කරලා පාඩම් කරලා මහන්සි වෙලා ඇවිත් කෝපි එකක් හරි තේ එකක් හරි හදාගෙන හිත නිවාගන්න ප්ලේ කරන්න පුළුවන් ලස්සනම වෑන් ලයිෆ් ගේම් එකක් තමයි Outbound කියන්නේ. ඔයාගේ PC එකට හරි කන්සෝල් එකට හරි මේක සෙට් වෙයිද? ඔයා මේකේ හදන වෑන් එක මොන වගේද කියලත් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක වටිනවා නම් ලයික් එකක් දාලා දිගටම මේ වගේ සුපිරි ගේමින් සහ ටෙක් කන්ටෙන්ට් බලන්න Who's Mr. J channel එක subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ජය වේවා. Happy gaming.